සමහරක් අය මගෙන් ගොඩක් වෙලාවට අහලා තියෙන ප්‍රශ්නයක් තමයි දුකී මැෂින් එකෙන් මුකුත් මෝස්තරයක් දාගන්න වැඩ දාන්න බැයිද කියලා. මේ වැඩේ කරන්න අපිට අවශ්‍ය වෙන්නේ කම්බි කෑල්ලක් විතරයි. කම්බි කෑල්ල නමා ගන්න පොඩි නඩුවක් ඕනම ගෙදරක තියෙනවා. කම්බි කෑල්ල විතරයි ඕන වෙන්නේ. ඉතින් බලන්න මම මේ කරගෙන යන විදිය කොහොමද කියලා ඔයාලට පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට කරලා බලන්න අදහසක් තමයි මේ දෙන්නේ. මට ලස්සනට මහන්න බෑ. නමුත් මට මැෂින් හදන කෙනෙක් විදිහට අදහස දෙන්න පුළුවන්. ඉතින් නිර්මාණශීලී අදහස් තියෙන ඕගොල්ලන්ට මං හිතනවා පුළුවන් වෙයි මේ ක්‍රමය තුලින් තමන් මහන දේවල් වලට ලස්සන මෝස්තරයක් වගේ දෙයක් කරගන්න, ඇප්ලික් කරගන්න, පොඩි බබෙක්ගේ ඇඳුමකට ලස්සන මලක් මහ ගන්න, අන්න ඒ වගේ දේවල් කරගන්න මම මේ පෙන්න ක්‍රමය තව දුරටත් වර්ධනය කරගෙන ඕගොල්ලෝ දන්න දේවලුත් එකතු කරලා පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මං මහපු මල නම් එච්චර ලස්සන නෑ. මොකද මම මැෂින් හදන්න දන්න කෙනෙක් වුණාට මහන්න දන්න කෙනෙක් නෙමෙයිනේ. ඉතින් ලස්සනට මහන කෙනෙකුට හොඳට මහන්න අතහුරු කෙනෙකුට මේ ක්‍රමයෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. මං මහපු මල නම් එච්චර ලස්සන නෑ. මොකද මම මැෂින් හදන්න දන්න කෙනෙක් වුණාට මහන්න දන්න කෙනෙක් නෙමෙයිනේ. ඉතින් ලස්සනට මහන කෙනෙකුට හොඳට මහන්න අතහුරු කෙනෙකුට මේ ක්‍රමයෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ඉතින් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, යාළුවන්ට දකින්න වීඩියෝ share කරන්න.